हाय फ्रेंड्स ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා SL Pro කියන YouTube channel එකට. අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ ලස්සන live wallpaper එක. ඔයගලන්ගේ phone එකේ home screen සහ lock screen එකට ලේසියෙන්ම set කරගන්න විදිහ ගැන කියලා දෙන්න. මම හිතනවා මෙන්න මේ ලස්සන wallpaper එක ඔයගලන්ගේ phone එකට add කරන වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් හොය හිටපු බලාපොරොත්තු හිටපු වීඩියෝ එකක් වෙයි කියලා. ඒ වගේම ඔයගොල්ලෝ වීඩියෝ එකට යන්න කලින් ඔයගලන්ට කියන්න දේවල් ටිකක් තියෙනවා. දැන් එන අලුත් new versions phone වලට මෙන්න මේ live wallpapers කියන option එක එනවා live wallpaper. ඒ වගේම සමහර old version සහ සමහර new versions වලට මේක වෙන්නේ නැහැ. ගොඩක් live wallpapers කියන option එක එන්නේ නැති phone වලට මේක add කරන්න පුළුවන්. ඒ වගේම ඒව ඇඩ් කරන්න හිතන්නේ නැති කට්ටියට මේක ෂෙයා කරන්න ඔයගොල්ලෝ. හරි. ඒ වගේම තව දෙයක් තියෙනවා ඔයගොල්ලෝ මේ වගේ live wallpaper එක ඔයගොල්ලන්ගේ phone එකට ඇඩ් කරන් පස්සේ ඒ phone එකේ battery low වෙනවා කියන ඉම්මන්ට ඒක ඇත්තටම බොරු. මම ඒක මේ වීඩියෝ එකේදී ඔප්පු කරලා පෙන්නන්නම්. ඒ වගේම මේ wallpaper එක ඔයගොල්ලන්ගේ phone එකට set කරන්න පොඩි application එකක් ඕන වෙනවා. ඒකත් මම තව චුට්ටකින් පෙන්නන්නම්. ඒ වගේම මෙතෙන්ට ඔයගලන්ට real locomotions පෙන්නනවා මේ live wallpaper එකේ fish ලගේ. ඒ වගේම ඔයගලන්ට මේ fish ලා body එක touch කරන් පස්සේ මේ fish ලා වේගෙන් locomotion යනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන double tap කරන් පස්සේ එක තැන ඔයගලන්ට මෙතන පොඩි කෑමක් දාන්න පුළුවන්. මේක ඉන්න fish ලට මම එක කරලා පෙන්නන්නම් දැන්. ඒක තමයි මේකේ තියෙන features ටික. එනෑලුන අපි වීඩියෝ එකට යමු. ඔයගොල්ලෝ මගේ YouTube channel subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේ මීට හැපැත්තේ තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් මේ වීඩියෝ එකේ notifications ඔයගොල්ලන් ළඟටම ගෙන්නව ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මම කිව්ව ඉස්සල්ලා පොඩි application එකක් ඔයගොල්ලන්ගේ phone එකට download කරන්න ඕනි කියලා. මෙන්න මේ ලස්සන live water garden wallpaper එක ඔයගලගේ phone එකේ home screen සහ lock screen එකට set කරගන්න නම් මම දැන් ඒ application එක පෙන්නන්නම්. ඒක ඔයගලන්ට MB සුළු ගානකට ඔයගලගේ phone එකට download කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා app එක පෙන්නන්නම්. මේක තමයි ඒ app එක water garden app එක. ඒ වගේම මේ ඔයගල මම කිව්වා ඔයගලගේ phone එකේ battery use වෙනවා. ඔයගලගේ live wallpaper set කරද්දී ඒක බොරුයි කියලා මම ඔප්පු කරනවා කිව්වා. ඒක තමයි මම පෙන්නන්නේ දැන්. දැන් මෙතන මම apps and notifications වලට ගිහිල්ලා මම දැන් 5 minutes වලට කලින් use කරපු water garden wallpaper app එක පෙන්නන්නම්. මෙතන දෙවෙනියට තියෙන එක මම දැන් ක්ලික් කරලා පෙන්නන්නම්. ඔයගලන්ට එතන battery ඔයගලන්ට අදාහ ගන්න බැරි එකක් එයි. මම මේක දැන් මාසයක් විතර එනවා download කරලා. දැක්ක නේද battery? දැක්ක නේද? පොඩි බැටරි ගානක් තමයි යූස් කරලා තියෙන්නේ. දැන් අපි බලමු මේක ඩවුන්ලෝඩ් කරන විදිය. මම දැන් යනවා මගේ Play Store වලට. ඔයගොල්ලෝ මම වෙනද කියන වගේම ඔයගොල්ලන්ගේ phone වලට තියෙන Google Play Store, Apple App Store, Huawei App Gallery app තුنين එකක් මේ application එක ගැන MB පොඩි ගානක app එකක් තමයි මෙතන. ඒ app එක download කරන් මෙතන ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. ඒ app තුන. ඒ වගේම search bar එකේ ඔයගොල්ලෝ ගිහිලා search කරන්න live water garden wallpaper කියලා. ඔයගොල්ලෝ ටිකක් search කරද්දී ඔයගොල්ලන්ට එනවා මෙතන. මම දැන් click කරගන්නවා. හරි. දැන් ඒක load වෙනවා. ඔයගොල්ලෝ මෙතන ගොඩක් apps එනවා මෙතනදී. ඔයගොල්ලෝ මම කියන app එක විතර download කරන්න. හරි. ඔයගොල්ලෝ මෙතන මුලින්ම එනවා water garden live wallpaper කියලා. ඒක තමයි මගේ ළඟ තියෙන්නේ. මම දැන් click කරලා පෙන්නනවා ඔයගොල්ලන්ට. ඔයගලන්ට පේනවාද මම මේ app එක ඉස්සෙල්ලා ඉදන් download කරලා තියෙන්නේ. ඒ වගේම මට ගියාන් පස්සේ ඔයගලන්ට හොඳ reviews ටිකක් ගන්න පුළුවන්. ඒකෙන් මේ මම කියනට වඩා මේ app එක ගැන හොඳ අදහසක් ගන්න පුළුවන්. ඒ වගේම install කරගන්න මේ app එක install button එක click කරලා මම උඩට ගිහිල්ලා මගේ app එක open කරගන්නවා. හරි. මම දැන් ඒක open කරගත්තා. ඔයගොල්ලෝ මෙතෙන්දී මුලින්ම open කරපු කෙනෙක් වුණත් මෙන්න මේ window එක තමයි පෙන්වන්නේ. එතන ඔයගලන්ට settings තියෙනවා. ඒ settings ඔයගලන්ට try කරලා බලන්න පුළුවන්. මොකද දැනද මම මෙතන try කරලා පෙන්නන්නේ නැත්තේ.
ඔයගොල්ලන්ගේ වෙලාව යනවා. ඒ වගේම ඔයගොල්ලන්ගේ MBs ඒ කියන්නේ datas කැපෙනවා. ඒකින්ද ඔයගොල්ලන්ට මේ settings try කරලා ඔයගොල්ලන්ගේ wallpaper එක ඔයගොල්ලන්ගේ phone එකට set කරගන්න පුළුවන්. මෙතන settings icon එක click කරලා ඔයගොල්ලන් settings වලට ගිහිල්ලා ඒක try කරලා බලන්න. ඒ වගේම මෙතන set wallpaper click කරලා මෙතනින් ඔයගොල්ලන්ට අහනවා home screen and lock screen. මම මෙතනින් home screen දෙනවා. ඊට පස්සේ මේක ස්ටොප් වෙලා ආයෙත් ඔයගොල්ලන්ගේ home screen එකට යනවා. ඔයගොල්ලන්ට පේනද මේ ලස්සන live wallpaper එක මගේ phone එකට add වෙලා තියෙන්නේ. මං හිතනවා මේක ඔයගොල්ලන්ට උවමනා වුණා කියලා මේ wallpaper එකක් set කරද්දි live. හරි. එහෙනම් යාළුවනේ මෙතනින් වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලෝ මගේ YouTube channel subscribe කරන්න මම ඉස්සල් කිව්වා වගේ. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ ideas මට comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවෙක් ඉන්නවා නම් මේ වගේ live wallpaper එකක් එයාගේ phone එකට add කරන්න බලන් ඉන්න. එයාට මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් යාළුවනේ මෙයාගේ තවත් වීඩියෝ එකකින් SL Pro Academy විදිහින් හමු වෙමු. එතකන් පරිස්සමින් ඉන්න. Stay home, stay safe. Goodbye.